ලංකාවේ කොල්ලෙක් ඉන්නවද? යාපනයේ කොල්ලෙක් ඉන්නවද? එක එකක් නෑ. ඔක්කොම හලාවත, මීගමුව, කොළඹ, ගාල්ල. ඔන්න ටීම් එකේ සෙට් එක. ලංකාව කියන්නේ ඔය සෙට් එක. මහියංගනේ එකෙක් නෑ. යාපනයේ එකෙක් නෑ. අනුරාධ යකෝ හයිය හට්ටිය තියෙන උන්ට මේ කොළඹ සීනි බෝල උන්ට නෙවෙයි. ඈ මං කියන්නේ ඒක මෙහෙමයි. ලංකාවට ක්‍රිකට් ගහන නම් හැමතැනින්ම ටැලන්ට් එක හොයා ගන්න ඕන බං. හරිද? දැන් උඹ බලපන් රෂිද් ખાන් පාකිස්තානේ. උන්ගේ රටේ ටැලන්ට් එක තිබුණා. අපේ මෙහෙ උද්ඝෝෂණය කරයි නේ පිට රටක ගත්තොත්. වැඩක් නෑ බං ලංකාවේ හදාගන්න නම් මරන්න ඕන ඉන්නේ උන්. මට මෙතන ජාතිවාදයයි ඔක්කොම අල්ලන ඕනේ. ඈ.